ආයුබෝවන් 2026 T20 ලෝක කුසලාන තරගාවලියේ සුපිරි අට වටේ අද පැවති තීරණාත්මක තරගයෙන් පාකිස්තානය පරදවා විශිෂ්ට ජයග්‍රහණයක් වාර්තා කිරීමට එංගලන්ත කණ්ඩායම සමත් වුණා. මෙම ජයග්‍රහණයත් සමග එංගලන්තය රෙසාද ලකුණු 4ක් ලබා ගනිමින් මෙවර ලෝක කුසලානයේ අවසන් පූර්ව වටයට සුදුසුකම් ලැබූ ප්‍රථම කණ්ඩායම බවට පත් වුණා. එංගලන්තය අවසන් පූර්ව වටයට තේරී පත්වීමත් සමග මෙම කාණ්ඩයෙන් සෙමි ෆයිනල් වටයට පිවිසෙන අනෙක් කණ්ඩායම සඳහා ශ්‍රී ලංකාව, නව සීලන්තය සහ පාකිස්තානය යන ඉතිරි කණ්ඩායම් තුනටම මේ වන විට අවස්ථාව විවෘත වී තිබෙනවා. අද තරගයේ පරාජයෙන් අනතුරුව අදහස් දැක්වූ පාකිස්තාන නායකයා ප්‍රකාශ කළේ ශ්‍රී ලංකාවට එරෙහිව පැවැත්වීමට නියමිත ඔවුන්ගේ අවසන් තරගය ජයග්‍රහණය කරමින් කෙසේ හෝ අවසන් පූර්ව වටයට පිවිසීමට තම කණ්ඩායම බලාපොරොත්තු වන බවයි. තරගාවලියේ වැඩිදුර තොරතුරු දැනගන්න අපේ චතුර් ක්‍රිකට් නිල Facebook සමූහයටත් දැන්ම එකතු වෙන්න. අලුත්ම ක්‍රීඩා තොරතුරකින් නැවත හමු වෙනකන් ඔබට සුබ දවසක්.